சிரஸ் எஃப்எம் தர்மாசனிய சமந்த சக்கவாலேசு அத்ரா கச்சந்து தேவதா சத்தம்மன் முனிராஜஸ் சுனந்து சக்க முக்கதம் தம்ம சவன காலோ அயம் பதந்தா தம்ம சவன காலோ அயம் பதந்தா தம்ம சவன காலோ அயம் பதந்தா நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ் நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ் நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ் சந்துட்டி பரமங் தனந்தி தீ தர்மஸ்ரோணா விலாசி சதஹவத் பௌத்த பிங்வத்னி அத மே விழாவேதித் சிரஸ் எஃப்எம் தர்மாசனய தொழின் ஒபே ஜீவிதேட்ட வெதகத்வன வட்டின் ஜீவிதேட்ட அவசியம் வன தாம் கருணு கிஹிப்பயாக் ஸ்ரவணே கரண்ணட சோதானம் வென விழாவ ஒப தன்னவா மே விழாவட்ட ஒபே ஜீவிதேட்ட வெதகத்ம வன தாம் கருணு அஹின விழாவாய்க்கியா எனிசா ஒப சாமதி நாம சிரஸ் எஃப்எம் தர்மாசனியத்துக்கு ரந்திலா போம சத்தாவின் மி தஹம் கருணு ஸ்ரவணே கரண்ணட சூதானமிங் இன்ன விழா பிங்வத்னி புத்ரஜானன் வஹன்சேகே தேசனாவாக் திபினவா தம்மோ ஹவே ரக்கதீதி தம்மச்சாரி கேள் ஏக இதாமத் வெதகத் வட்டின தேசனாவா ஹரி கம்புரு தேசனாவா புதுஹாமுதுர் அப்பிட்ட உகாண்ணனவா எமனத்தங் உன்னான்சேகே தேசனாவே பனனகினவா யம் கிசி கெனெக் தர்மய அரக்ஷாக்கரணவானங் தர்மே விசிங் ஓ அரக்ஷாக்கரணவா கேனிக ஏக்கிங் அர்த்த கன்வென்னே பிங்வத்னே யம் கிசி அதிருஷ்யமான பலவேகேக்கிங் அப்பே ஜீவித்தே அரக்ஷாவினவா கேனிக நெவே யம் கிசி கெனெக் யம் கிசி ஹொந்ததையாக் சித்தக்கரணவானங் தர்மானுகூல ஜீவித கிவன்ட உற்சாகரணவனங் கிவனவனங் எக்கெனா சிதுக்கரண கர்மயங்கே பிரதிபல எமனத்தங் ஓ சித்தக்கரண கர்மவல பிரதிபலையான் ஏ பிட்டிபாசிங் அவில்ல சுபதாயக பிரதிபல லபாதினிக்க எகட்டதி வட்டஹிரதி கிவ்வா சேம கிரியாவட்டம பிரதிக்ரியாவத் தியனவை கியலா இவகேம இட்ட எஹா கியப்பூதையாக் புதுஹாமுதுரோ தேசனா கரணவா கர்மேசா கர்மபாலே கேன நியாயத்திக்க எனிசா பிங்கதுனி யம் கிசி கெனிக்குட தர்மியங் ரகென்றோன்னங் இஸ்வரம தர்மிய தனகாண்டோன தர்மிய தன்னி நதி கெனிக்குட தர்மியங் ஆரக்ஷா வென்னுபே அப்பி பீனான்ட தன்னி நத்துவ அப்பி கொஹமத எத்தரதக்கிங்கி அப்பி யம் கிசி ரத்தயக் பதவன்ட தன்னி நத்துவ அப்பி கொஹமத கமனாந்தேட்ட லங்கா வென்னி ஏ வகே தமாய் பீனான்ட பரிக்கெனிக் வத்துரட்ட பகிந்தி நே வகே மே தர்மே தன்னி நதிக்கெனிக் தர்ம மகட்ட பகிந்தினே எவகேம தமாய் கிரியதுரு அசுனி வாடிவே நிரத்தே பதவண்ட புலுவங்கெனி ஹெபாய் பதவண்ட பரிக்கெனிக் ஏ அசுனி வாடிவேலா ஏ கமனே அண்டுபே எனிசா தர்மே தனகத்தோ தமாய் மே கமனே அண்டு புலுவ எனிசா பிங்கத்துனி நிவரதிவ தர்மே தனகண்டாய் தர்மியஹன் பனஹன் ஏ முகது ஹரி மார்க்கேக வரதியட்ட கமங்கரலத் வெடக் நஹ வரதி மார்க்கேக ஹரியட்ட கமங்கரல வெடக்குத் நஹ ஹரி மார்க்கே ஹரியட்ட கமங்கரன் எனிசா பிங்வத்னி புத்ரஜானன் வஹன்சே சதஹம் கரபு தேசனா கரபு ஏ பாட்டயத் சமகின்ம ஒபே ஜீவித யஹபத் கரகன்னட ஹேது வாசனா வேவா கின பிரார்த்தனாவெங் தர்ம தேசனாவ சித்த கரணு லபனவா பிங்வத்னி புதுஹாமுதுருவன்கே விசிஷ்ட கியமன தேசனாவக் தமாய் சந்துட்டி பரமங் தனங் கில கியன் ஏகே உன்னஹன்சே அப்பிட்ட உகன்னன்ட் உற்சாகரன்னே சதுட்ட தமாய் பரம தனி கியன் ஜீவித்தே சதுட்டிங் இண்ட தியனவானா சந்தோஷேங் இண்ட தியனவானா பிரீத்திமத்து இண்ட தியனவானா ஹிதே லதவுல் நத்தங் சோகே நத்தங் சதுட்ட தியனவானா ஏக பரம தனியக் கில புதுஹாமுதுரு தேக்க
පිඟත්න මේ ලෝකෙ ජීවත්වන සෑම මනුස්සෙක්ම කැමති සතුටින් ඉන්න. ඒකට තමයි මේ හැම වැඩක්ම කරන්නේ. ඒ සතුට හොයන්න. ඒ සතුට අතරේ සෑම මනුස්සයෙකුගේම ජීවිතයට පොදු වෙච්ච අකුරු හතරක පාඩමක් තියෙනවා පින්වත්නි. හැම දිනාටම පොදුයි. ඒ සතුට, ඒ ප්‍රීතිය, ඒ වගේම ඒ ජීවන ගමන් මඟ සකස්සලා තිබෙන්නේ මෙන්න මේ වගේ කාරණාත් එක්ක. බලන්ට ඒ අකුරු හතරේ පාඩම ඔබේ ජීවිතයේ තියෙනවාද? පළවෙනි එක තමයි ඉපදීම. අකුරු හතරයි. හම්බවීම කියන වචනේ අකුරු හතරක වචනයක්. ආදරය කියන වචනේ අකුරු හතරක වචනයක්. විවාහය එකත් අකුරු හතරයි. ලංවීම, එක්වීම, විඳවීම, වෙන්වීම, අවසානයේදී තවත් අකුරු හතරක් තියෙනවා ජීවිතේ මරණය කියලා. මේ හැම දෙයකටම අපි කියනවා ජීවිතය කියලා. ජීවිතය කියන්නත් අකුරු හතරයි. පින්වත්නි, මේ අකුරු හතරේ පාඩම තුල තමයි අපි සතුට හොයන්නේ. ඒ සතුට ළඟා කර ගැනීම, සතුට සොයාගෙන යෑමේදී බුදුරජාණන් වහන්සේ එක දවසක් අනාථ පිණ්ඩික සිටුතුමාට උන්වහන්සේ හැමෝට ආපු වෙලාවක පෙන්වලා දෙනවා, ගෘහපතිය මේ ලෝකේ මිනිසුන්ට කාලේන කාලං සමයේන සමයං කලින් කලට සමයෙන් සමයට උපදවා ගන්න අවශ්‍ය වෙන සැපයන් හතරක් තියෙනවා. සම්පත්‍ති හතරක් තියෙනවා. ඒ සම්පත්‍ති හතර තමයි එකක් අත්ති සුඛය, දෙක භෝග සුඛය, තුන්වෙනි එක අනන සුඛය, ඊළඟට අනවජ්‍ය සුඛය. මේ සැප හතර ගැන බුදුහාමුදුරුවෝ අනාථපිණ්ඩික සිටුතුමා හරහා මේ ලෝකයටම අපූර්ව පණිවිඩයක් දෙනවා. ඒ අපූර්ව පණිවිඩය තමයි බොහෝ දෙනෙක් කතා කරන දෙයක්, බුදුහාමුදුරුවෝ සැපයට විරුද්ධයි. එතකොට සමහරු කියනවා බුදුහාමුදුරුවෝ සැපය අගය කරයි කියලා. තව කෙනෙක් කියනවා සැපය පිළිබඳව බුදුහාමුදුරුවෝ කිසිදුම දෙයක් කතා කළ නැහැ කියලා. කෙසේ නමුත් බුදුහාමුදුරුවෝ මෙතනදී කතා කරනවා ජීවිතේ ලං කරගන්න ඕන සැපයන් හතරක් කාම භෝගී ගිහි ජනතාව විසින්, මේ බණ අහන ඔබ විසින්. ඒක බුදුහාමුදුරුවෝ වැරද්දක් කියලා දැක්කේ නැහැ. වැරදි දෙයක් නම් උන්වහන්සේ දේශනා කරන්නෙත් නැහැ. වැරදි මාර්ගයක් බුදුහාමුදුරුවෝ පෙන්නලත් නැහැ, පෙන්වන්නෙත් නැහැ. ඒ නිසා උන්වහන්සේ පෙන්නපු හරි අපූර්ව සැපයන් හතර අත්ති සුඛං අපිට මොනව හරි තියෙනවයි කියලා සතුටක් තියෙනවා. මොනවද? යානවා, ගෙවල් දොරව, දරුවෝ, බිරිඳ, මේ සම්පත්, වතුපිටි සම්පත්, මේවා අපිට තියෙනවා කියලා ඇත කියන සතුට අපිට තියෙනවා. මොනව හරි අපිට තියෙනවනේ කියන සතුටෙන් ජීවත් වෙන්න පුළුවන් වෙනවා. භෝග සුඛං අපි යම්කිසි දාන්නයක්, අපි උපයන දෙයක්, අපේ කර්මාන්තය අපිටම කියලා දෙයක් තියෙන්න ඕනේ කියලා බුදුහාමුදුරුවෝ පෙන්නනවා. ඒ දෙක වගේම ඒ දෙකටම වැදගත් වෙන තවත් කාරණයක් බුදුහාමුදුරුවෝ පෙන්නවා, අනන සුඛං, ණය නැහැ කියන එක. ඒක හරි වැදගත්ම සැපය මේ සැපත අතර. අනිත් එක තමයි පින්වතුනි තවත් වැදගත් වෙන සැපත, අනවජ්‍ය සුඛං, නිවැරදි ජීවන උපාය තුල තමන්ගේ ජීවිතය කැපකිරීම, ගත කිරීම බුදුහාමුදුරුවෝ සැපයක් කියලා දකිනවා. පින්වත්නි, මේ ලෝකේ සැප හොයන මිනිස්සු මේ කියපු කාරණා හතරින් බැහැර වෙලා අත්ති සුඛය, භෝග සුඛය, අනන සුඛය, අනවජ්‍ය සුඛයෙන් බැහැර වෙලා යම් කිසි වෙලාවක සැපත හොයනවා නම් ඒ සොයන විදි පිංගතුනි බොහෝ ප්‍රමාණයක් තියෙනවා, බොහෝ ගණනක් තියෙනවා. යම් කිසි කෙනෙකුට ඉක්මනින්ම දියුණු වෙන්න ඕන නම් අපි කියනවා ඉක්මනින්ම ගොඩ යන්න ඕන කියලා, ඉක්මනින්ම ඉහළට එන්න ඕන කියලා, ඉක්මනටම හිතට සැනසීමක් ලබා ගන්න ඕන. අන්න ඒ වෙලාවකදී මිනිස්සු තෝරගන්න උපක්‍රම තුනක්. එක උපක්‍රමයක් තමයි යම් කිසි කෙනෙක් ඉක්මනින්ම දියුණුවෙන්ට අවශ්‍යතාවයක් ඇති වෙච්ච ගමන් කරන දේ ණය ගන්න. එතකොට අන්න සුඛය නැති වෙලා යනවා. ඊට පස්සේ ණය ගැනීමට අපහසුයි නම් සොරකම් කරනවා. එහෙම නැත්නම් වැරදි ජීවන උපාය මාර්ගවලට යනවා. ඔය ක්‍රම තුනට වැඩිය තව කාරණා තියෙන්න පුළුවන්. ධර්මදේශනාවට ලැබෙන කාල සීමාවත් එක්ක අපි බලමු මේ ක්‍රම තුනත් එක්ක ජීවිතයේ ගැට ගහගෙන කොහොමද මිනිස්සු සතුටෙන් ඉන්නේ කියලා, සතුටු වෙන්න පුළුවන්ද කියලා. පින්වත්නි, පළවෙනි එක
බුදුහාමුදුරුවෝ සඳහන් කළේ ණය නැතිව ඉන්න එක සැපයි කියලා. හැබැයි අද බොහෝ දෙනෙක් හිතන්නේ යම් කිසි දෙයක් ණයට ගත්තොත් ණය වෙලා ඉන්නවා නම් ඒක තමන්ට ගෞරවයක් කියලා. සමහර මිනිස්සු හිතන විදිය. සමහරුන් හිතනවා තමන් ණය වෙලා ඉන්නවා නම් බැංකුවකට, සමාගමකට, තවත් කෙනෙකුට මම ණයටත් ගත්ත කෙනෙක් කියලා තව කෙනෙකුට කියන්න ලැබෙන එකත් අන්න හිතනවා හරි අපූර්ව දෙයක් කියලා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ පෙන්වන්නෙම ණය නැතුව ජීවත් වෙන එක කියලා. අනන සපත කියලා කියන්නේ ඒකයි. අද බලනකොට අපේ රටම මේ මුළු ලෝකේටම ණයයි. අපි කියනවා, අපිට ඇහෙනවා හෙට ඉපදෙන, අනිද්දා ඉපදෙන, තව කාලයකින් ඉපදෙන දරුවන් පවා මේ ලෝකේටම ණයයි කියලා. ණය වෙච්ච රටක ජීවත් වෙන අපි ගමකට ගිහිල්ලා බලපුවාම මේ ගමේ ඉන්න උදවියගෙන්, ගමේ ඉන්න අයගෙන් විමසලා බලපුවාම 100ක් ළඟට ගිහිල්ලා එකෙන් 75ක් විතර ණය වෙච්ච උදවිය ඉන්නේ. 100 දෙනෙක්ගෙන් 75ක් පමණ එක්ක සමාගමකට, එහෙම නැත්නම් තවත් ආයතනයකට, කුමන දෙයකට හෝ ගමේ කෙනෙකුට, කොලී මුදලාලි කෙනෙකුට හෝ ණය වෙලා ජීවත් වෙනවා. ණය වෙලා ඉන්නේ. අහන්නත් දෙයක් නැහැ. රටම ණය වෙච්ච රටක ඇතුළ ඉන්න මිනිස්සුන්ගේ මුදුනට අකුණු ගහපුවාම කඳට පණුව ගහනවා කියලා කතාවක් තියෙනවා. මුදුනට අකුණු ගහපුවාම කඳට පණුව ගහනවා. ඒක තමයි ස්වභාවය, ඇත්ත කතාව. ඉතින් එහෙම රටක ඔබ කල්පනා කරන්න ඔබ ණය වෙන්නේ මොකේදද? බොහෝ දෙනෙක් ගන්න ණයක් තමයි නිවාස ණය. නිවාස ණය අරගෙන ඉන්ට හිටින්ට කියලා පැලක් කටව ගන්න කියලා, තමන්ට හිසට වහලක් හදාගන්න කියලා ගයක් හදාගන්නවා ණයට අරගෙන. කල්පනා කරලා බලන්න ඒ ගේ ඇතුලේ බොහොම හොඳට තුන් වේලක් දෙවේලක් කාල ජීවිතේ ගත කරලා සෙන් පවුඩර් ගහලා ඉන්නකොට, හොඳට නාල කියලා ඉන්නකොට, ඔබේ ණය ගෙවන දවස, පොලිය ගෙවන දවස මතක් වෙනකොට, එනකොට, ලං වෙනකොට ඒක ගෙවා ගන්න පුළුවන්කමක් නැතිනම්, බැරි නම්, අපහසුයි නම් ගෙවන්න පුළුවන් කෙනෙක් වුණත් හීන්දාඩිය දානවද නැද්ද? හීන්දාඩිය දානවා. ඒක තමයි ඇත්ත කතාව. ඒ වගේම තමයි තව කෙනෙක් ගන්නවා වාහනයක් ණයට. වාහනයක් ගත්තට පස්සේ වාහනය ඉදිරියට අරගෙන යනකොට ඒකේ වාරික ගෙවාගෙන ණයට ගන්න. පුච්චි ගානක් දීලා. ඒකේ වාරික ගෙවන දවස මතක් වෙනකොටත් එහෙමයි. සමහරුන්ට වාරික ගෙවා ගන්නට බැරි වුණාම මේ වාහන රංගිල හංගනවා කැලෑ ඇතුළේ. පොල් වතුව තුල මිනිසුන්ට පේන්නේ නැති වෙන්න ඒ කම්පැනි වලින් ඇවිල්ලා අරන් යයි කියලා. පුදුම පීඩාවක්, පුදුම දුකක් නෙමෙයි. දැන් අපි මේ ධර්ම දේශනාවලට වඩිනකොට බොහෝ සෙයින් මම ගන්න පියවර තමයි විවිධ සමාගම් වල තියෙන කුලී රත ගමන් බිමන් යන ඒ රතවල ගමන් කරන එක. ඒවා ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් දැන් තියෙනවානේ. එතකොට එම රතවල යනකොට ඒ කට්ටියත් එක්ක කතා කරන දේ තමයි, එයාලා කොහොමද මේ ජීවිතේ අරගෙන යන්නේ? හැමෝම කියන්නේ එක්කෙනෙක්ව සතුටින් කතා කරන්නේ. මේක ණය වෙලා ගත්තේ වාරික ගෙවන්න අමාරුයි. හරි ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ දැන්. කරගන්න දෙයක් නැහැ. පුදුම පීඩාවක මිනිස්සු ජීවත් වෙනවා. එතකොට කෝ සන්තුෂ්ටි පරමන්දන? කොයි එහෙම වාහනයක් අරන් ඒකේ ගමන් බිමන් යෑම තුල සතුටක් තියෙනවා. ඒ වගේම තමයි අපි දකිනවා පාරක යනකොට විවිධ දේවල් පාරේ විකුණන්න තියෙනවා. ඒ විකුණන්න තියෙන පෝස්ටර් වලින් ඔබේ නිවසටත් සීතකරණයක්, ඔබේ නිවසටත් රූපවාහිනියක්, දැවැන්ත කටවුට් වල, එහෙම නැත්නම් දැන්වීම් වල. හරි සතුටෙන් ඉන්නවා සමහර කට්ටිය. අයි තාමත් හොඳ සීතල වතුර වීදුරුවක් බොනවා යම්කිසි සීතකරණයක් කරලා. අපි 요거 දකිනවා. තව පවුලක කට්ටියක් ගමනක් යන වාහනයක නැගලා නැත්නම් රූපවාහිනිය නරඹනවා. මේක දැකපුවාම අපේ පවුලත් පවුලක් වෙන්න නම් මේකක් ගත යුතුමයි. මොකද ඒ වගේ තියෙන අර පාට, මිනිස්සු පොළඹවන සුළු පාට, ඒ විකුණන්නට යොදා ගන්න පාට. එතකොට ඒ පාට, ඒ වචන දැක්කට පස්සේ අපිට හරි ආසාවක් ඇති වෙනවා අපේ පවුලටත් එහෙම එකක් ගෙනියන්න. ඉතින් එහෙම එකක් ගේනවා. එහෙම ගෙනල්ලා එහෙම රූපවාහිනියෙන් ටෙලිනාට්‍ය බලලා වැඩක් තියනවද? ණය වෙලා ගෙනල්ලා ඒක ගෙවා ගන්නට බැරි තත්ත්වයට පත් වෙලා
ඒ ටෙලිනාට්‍ය බලනතරෙම ගෙදැට්ට ඇවිල්ල නයිල්ලනකොට දුකයි ලැජ්ජහයි. ඒ සීතකරණයෙන් වතුර වීදුරුවක් බියලා වැඩක් තියෙනවද? ඒ වතුර ටික ඇල්වතුර නෙවෙයි බොන්ට වෙන්නේ, උණු වතුර ණය ගෙවන දවස ළඟෙනකොට. ඒක නෙවෙයිද බුදුහාමුදුරුවෝ සඳහන් කරේ ණය වෙන්න එපා කියලා? ඒ ණය වෙන්න එපා කියලා කිව්වේ ඒකනේ. එතකොට බහන්න පුළුවන්, එහෙනම් ණය නොවී ජීවත් වෙන විදියක් බුදුහාමුදුරුවෝ කියලා නැද්ද කියලා තියෙනවා. ඒ කේන භෝගේ බුඤ්ජෛය ද්විහි කම්මං පයෝජයේ චතුත්තංච නිදාපෙහි ආපදා සුභවිස්සති. අන්න බුදුහාමුදුරුවන්ගේ ආර්ථික විශ්ලේෂණ ක්‍රමය. රුපියල් 100ක් උදාහරණයට ගමු. උපය ගත්තොත් ඒකේන භෝගේ බුඤ්ජෛය කොටස් හතරකට බෙදලා එක කොටසක් ආහාරයට ගන්න කියනවා. ආහාර පිණිස යොදවන්න කියනවා. දිහි කම්මං පයෝජයේ තව කොටස් දෙකක් තමන්ගේ ජීවන වෘත්තිය සඳහා ජීවන ක්‍රමය සඳහා යොදව ගන්න කියනවා ජීවත් වෙන්න. චතුත්තංච නිදාපෙය කොටසක් නිදහම් කරලා තියන්න කියනවා හදිස්සි වෙන්න පුළුවන්. ඒ හදිස්සි වෙනකොට නිදහම් කරලා දැන් නම් බැංකුවේ දාලා තිබ්බොත් ජීවත් වෙන්න පුළුවන් කියනවා. බලන්න බුදුහාමුදුරුවෝ මේ ණය නොවී ජීවත් වෙන්න පෙන්නපු ක්‍රමය අද එහෙම නෙවෙයි. අද එක්කෝ ජීවත් වෙන්න ජීවන ක්‍රමවේද වලට වියදම් කරලා ඉවර කරනවා, සමහරු කණ්ඩම වියදම් කරලා ඉවර කරනවා, තැම්පත් කිරීමක් ඉතුරු කිරීමක් කරනවා බොහොම අඩුයි. එතකොට ඒ ණයගන්ට සිද්ධ වෙන්නේ. තව ගොඩාක් දේවල් තියෙනවා මේ පිළිබඳව. ඒ නිසා ණය වීම කුමන අවස්ථාවක වුණත් අපේ ජීවිතේට සපතක්ම නෙවෙයි. සපතක් නෙවෙයි. මොකද ඔබ හිතන්න එපා, ඔබට ණය දෙන සමාගම් කිසිම වෙලාවකදී ඔබට ආදරයට ඒ කාර්යය කරනවයි කියලා, ඔබේ යහපතට ඒ කාර්යය කරනවයි කියලා, එයාලගේ ප්‍රකාශවල, එයාලගේ දැන්වීමවල, එයාලගේ ප්‍රචාරණවල නොඑක් රුවන්වැකි ලස්සන වැකි ඔබට ආදරය වැකි තියෙන්න පුළුවන්. නමුත් ඔබ මහ ගිනි ගොඩක හිර කරන වැඩපිළිවෙලක් එයයි සිද්ධ කරන්නේ. එනිසා බුදුහාමුදුරුව පෙන්වුවා අනන සුඛය ණය නැහැයි කියලා ඍජුව කියන්න පුළුවන් කෙනෙක් නම් ඒක සපතක් කියලා. අනිත් එක තමයි බොහෝ වෙලාවට අපේ ජීවිතවල අපි ණය වීම වගේම ණයට අරන් නොදී සිටීමත් බොහෝ වෙලාවට තියෙන දෙයක්. බොහෝ දෙනෙක් කරන වැඩ. බොහෝ වෙලාවට බොහෝ ප්‍රමාණයක් තමන්ගේ වැඩවලට මිනිසුන්ගෙන් දේවල් ණය විලා ගරගෙන ලබාගෙන ඒවා ඒ මිනිස්සු නැවත ඉල්ලනකොට පසුබහිනවා, පැනලා යනවා, හැංගෙනවා, දෙන්නේ නැහැ කියනවා. සමහරුන්ට නඩු කියන්න සිද්ධ වෙනවා තමන් දීපු එකම ඉල්ලගන්න. මේක තමයි මේ ලෝකේ තියෙන ස්වභාවය. ණය වීම සහ ණය දීම තුල මේ තුල ගැටෙන ගැටිල්ල, මේ තුල මිනිස්සු දැවෙන දැවිල්ල, මිනිස්සු විඳින වේදනා අසීමිතයි, සීමිත නැහැ. එක කතාවක් හම්බෙනවා බුරුම රටින්. එක මිනිස්සෙක් තවත් කෙනෙකුත් එක්ක එකතු වෙලා සහල් වෙළඳාම් කරනවා. බුරුම රටේ කතාව. මේ සහල් වෙළඳාම් සිද්ධ කරමින් ඉන්න අවස්ථාවක සිද්ධ වෙච්ච දේ තමයි, සිදු කරපු දේ තමයි, එක වෙළෙන්දෙක්ගේ සහල් වෙළඳාම් අඩාල වෙලා යනවා. ඒක පවත්වන්න බැරි වෙනවා. ඒ පවත්වන්න බැරි වෙච්ච නිසාම එයා ඒක අතහැරලා එයාට කණ්ඩවත් හාල් නැති වෙච්ච වෙලාවක, මොහොතක, අවස්ථාවක, ආහාරයට ගන්නවත් හාල් නැති වෙච්ච වෙලාවක හාල් තියෙන කෙනාගෙන් ණයටිල්ල ගන්නවා. එයාට ඒක දෙන්න බැරි වුණා. එයා කාලෙකින් මැරිලා ගියා. මරණයටපත් වෙලා නැවත එයා ඒ රටේම උත්පත්ති ලැබනවා දරුවෙක් වෙලා. ඒ දරුවා කතා කරන වයසනකට කතා කරන්නේ නැහැ. එයා ගොළුෙක් කියලා ඉපදෙන්නේ. ගොළුෙක් කියලා ඉපදෙච්ච එක මහා දුකක් ඒ දෙමාපියන්ට. ඒ නමුත් දවසක් එයා නිතරම කියන්න පටන් ගත්තා සහල් සහල් කියලා. ඒක බුරුම භාෂාවෙන් කොහොමද කිව්වේ කියලා මම දන්නේ නැහැ. බුරුම භාෂාව පිළිබඳ අවබෝධයක් නැහැ. නමුත් මේ කතාවේ හැටියට සහල් කියලා කියනකොට දෙමාපියෝ හව සහල් කියලා මොනවද පුතේ හොයන්නේ? ඊට පස්සේ එයා කියනවා එයාගේ පෙර බව ස්මරණය කරලා එයා සීපත් කරනවා, මම පෙර භවයක හාල් ණයට ගත්තා, ණයට රන් කෑවා. ඒ වැඩපිළිවෙලත් එක්ක මගේ දැන් මං ගොළුවෙක් කියලා කතා කරන්න බෑ. මං පෙර භවයේ ගත්ත අයට ඒ මං වෙනුවෙන් ඒ වැඩේ කරන්න කට්ටිට ඒවා ගිහිල්ලා දෙන්න. වහාම මේ දෙමාපියෝ තමන්ගේ දරුවා
කතා කරනවා දකින්න තියෙන ආශාවට ඒ කියපු මාර්ගයන් ඔස්සේ ගිහිල්ලා එම මුදලාලි එම නැත්තං ඒ සහල් වෙලෙන්ද දැන් වියපත් වෙච්ච කෙනෙක් එයාව හොයාගෙන ගිහිල්ලා එයාට මේ සහල් දීලා මේ දරුවා කතා කරන්න පුළුවන් කෙනෙක් බවට පත් කරගන්නවා මේවා මේ ලෝකෙ හැමතැනම සිද්ධ වෙනවා මීට අවුරුදු 20කට 30කට පෙර අර මුදලාලි කෙනෙක් රවට්ටලා සල්ලි අරගෙන ඒ මුදලාලි කෙනෙක්ගෙන් සල්ලි ගත්ත හින්දා ලබාගත් සා ඒවා දීලා නැතුව ඒ ගෙදරම හරකෙක් කියලා ඉපදිනවා ඒ හරකෙක් කියලා ඉපදුනාට පස්සේ ඒ හරකා වහුපැටියා ඒ කාලේ ගත කරද්දී අර ණයට ගත පුද්ගලයාගේ දරුවා පුතා මේ තාත්තා හරකෙක් කියලා ඉපදලා ඉන්නවා කියන එක දැනගෙන ගිහිල්ලා බලනවා ඇත්තට මෙහෙම දෙයක් වෙලා තියෙනවා ඒ පුද්ගලයාට ගත්ත මුදල් දීලා හරක නිදහස් කරගත්තට පස්සේ හරකා මරණයටපත් වෙලා වෙන භවයක ඉපදුනා කියලා කතා තියෙනවා මේව මේ ලෝකයේ ඇත්ත කතා මේව මිනිසු තුල තියෙන කතා ඒ නිසානේ මිනිසු යම් කිසි කෙනෙක් ණයට අරන් දුන්නේ නැත්නම් ඕවා මට හරකෙක් වෙලා බූරුවෙක් වෙලා බල්ලෙක් පූසෙක් වෙලා හරි ගෙවන්න වෙයි කියලා කියන්නේ තර්ජනය කරනවා එහෙම නැත්නම් එහෙම කියනවා ඒ ප්‍රකාශවල සත්‍යයක් තියෙනවා අපි ණය වෙනවා නම් ඒ ණය ගෙවන්න සිද්ධ වෙනවා ඒ ණය ගෙවන ස්වභාවයේ ආකාර නොඑක් විදිහට තියෙන්න පුළුවන්. නමුත් මේ භවයේ කෙනෙක් රවට්ටලා මේ භවයේ කෙනෙක් වංචාවට ලක් කරලා අපි පලා යනවා නම් ඒ පලා යෑම මේ භවයේදී පලා යෑමක් පමණක් වෙනවා සංසාරයෙන් පලා යන්න බෑ. සසර ගෙවන්න ඕනේ. ඒ නිසා ඒ පිළිබඳව දැනුවත් වෙන්න ඕනේ තමයි ණය කතාව. ණය නැති බව කියන්නේ ඊටාම හොඳ සපතක්. අනිත් එක තමයි ඉක්මනින්ම දියුණු වෙන අය සොරකමට ලංවීම සොරකමින් යැපීම මේ රටේ කතා නොකළ යුතු මාතෘකාවක් කතා කරන්නටත් ලැජ්ජා මාතෘකාවක් සොරකම මොකද ඒ තරමටම ඉහෙලින්ම නම ගියපු බොහෝ සෙයින් ජාත්‍යන්තරයේ පවා ඒ පිළිබඳව හොඳට දන්න අපේ රටම දන්න ඉහළ සිට පහළටම නොඑක් නොඑක් දේවල් සිද්ධ කරන රටක් සොරකමට ගුජු වෙච්ච රටක් සොරකම් කරලා සැපෙන් ඉන්න පුළුවන් කියලා හිතනවා නම් සොරකම් කරලා සතුටෙන් ඉන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක විහිළුවක් හොරකම් කරලා සැපතෙන් ජීවත් වෙච්ච මිනිස්සු මේ ලෝකේ නැහැ අනිත් මිනිස්යාගේ දේ පැහැරගෙන සැපතින් මරණයටපත් වෙච්ච මිනිස්සු මේ ලෝකේ නැහැ ඒ වගේම තව කෙනෙක්ගේ දේ හොරකම් කරලා ඒ දියුණුව දියුණුවක් විදිහටම පවත්වා ගත්ත මිනිසුත් මේ ලෝකේ නැහැ. ඉක්මනට කඩා වැටෙන්න පුළුවන් එහෙමයි ජීවිත. දවසක් එක මිනිස්සෙක් මරණයට පත් වුණාට පස්සේ ඒ මරණ ගෙදරට බොහොම දුරබැහැරක කෙනෙක් එනවා. ඇවිල්ලා මෙයා මරණය දිහා විනාඩියක් විතර බලලා එයා පෙට්ටිය වටේට ඇවිදිනවා. පෙට්ටිය වටේට විපරම් කරනවා. සොයලා බලනවා මොන හරි දෙයක් එයා හොයනවා. ගෙදර මිනිස්සු ඇහුවා මේ දුර ගමකින් ආපු කෙනාගෙන් ඔයා කොහෙද ඔයා මොනවද දැන් මේ විනාඩි ගානක්ම මරණේ දිහත් බලලා මේ පෙට්ටිය වටේ කැරකි කැරකි හොයන්නේ ඔයාට මොනවද ඕනේ ඔයාට මොන හරි දෙයක් හොයාගන්න දෙයක් තියෙනවද අපේ මේ අවසන් කටයුතු කරන වැඩපිළිවෙල යම් කිසි අවුලක් තියෙනවද මෙතන ඒ වෙලාවේ මේ පුද්ගලයා පිටින් ආපු කෙනා කියනවා නැහැ මේ මරණයේ අවසන් කටයුතු බොහොම හොඳට කරලා තියෙනවා බොහොම හොඳයි පිළිවෙලයි එහෙම දෙයක් නෙවෙයි මම හොයන්නේ මේ මැරිච්ච කෙනා දැන් වසර ගානකට කලින් මට හොරෙන් මගේ ඉඩමක් ලියාගෙන තියෙනවා ඒක මට පසුව තමයි ආරංචි වුනේ මේ හොරෙන් කරපු වැඩේ ආරංචි වුණත් මම ඒ පිළිබඳව නැවත පන්නගෙන ආවේ නැහැ මට අවශ්‍යතාවයක් උනේ නෑ මේ පිළිබඳව පන්නන්න. නමුත් දැන් මම මේ පුද්ගලයා මරණයටපත් වුණා කියලා දැනගත්තා. මම ආවේ මගෙන් හොරෙන් ලියාගත්ත ඉඩම මෙයා අරන් යනවද කියලා බලන්න. මෙයා මේ මැරෙන වෙලාවේ අරන් යනවද කියලා බලන්න තමයි මං ආවේ දැන් මම හොයන්නේ මගෙන් ලියාගත්ත පර්චස් ගාන මගෙන් ලියාගත්ත ඉඩම මෙයා කොතනද අරන් යන්නේ කියලා බලන්න. බලන්න පින්වතුනි කොච්චර අර්ථවත් දේවල් මේ ලෝකේ තියෙනවද ඒ කතාවල මිනිස්සු හොරකමෙන් උපයපු
සොරකමින් ලබාගත් දේවල් එවගේම අනුන්ට විපත් කරලා ලබාගත් දේවල් අරගෙන යන ක්‍රමයක් කොහේ හරි තියෙනවද නෑ පින්වත්. ඒ නිසා සොරකම තුලින් ජීවත් වෙලා දිනු වෙන්න උත්සාහ කරනවා නම් දෙපාරක් එක හිතන්න. ඒ දෙපාරක් හිතන්න වෙන්නේ ඇයි දන්නවද? ඒ ගොඩනගපු යම් කිසි දෙයක් තියෙනවා නම් සොරකම් කරලා බිමට වැටෙන වෙලාව අවිනිශ්චිතයි. මේ ලෝකේ ස්වභාවයම තමයි සෑම දෙයක්ම අවිනිශ්චිතයි කියන එක. නමුත් සොරකමින් ලබා ගන්න දේවල් වල අවිනිශ්චිතභාවයත් අවිනිශ්චිතයි. නැතිවීමත් පුදුමාකාර විදිහට වෙනසක් අපිට දකින්න පුළුවන්. ඒ විතරක්ම නෙවෙයි, මිනිසුන්ගේ විඳවීම, මිනිසු දුකටපත් වීම, සිතින් තෙරපෙන එක, සිතින් වදවෙන එක, සිතින් විඳවන එක කොච්චර භයානක. එතකොට කෝ සන්තුට්ටි පරමන්දර. ඒ නිසා සොරකමින් දියුණුවක් නොව එය පරිහානියක්මයි. ඒ බුදු වදන් වෙනස් කරන්න අපිට බෑ. අනිත් එක තමයි තව ක්‍රමයක් තියෙනවා මේ ලෝකේ යමෙකුට සතුටින් ඉන්න දියුණුවෙන්ට අවශ්‍ය නම්. එම නැත්තම් අත්ති සුඛයත් භෝග සුඛයත් ලං කරගන්න වැරදි මාර්ගවල යෙදෙන එක. වැරදි ජීවන වෘත්ති කියනවා. වැරදි ජීවන ක්‍රියා මාර්ග වල යෙදෙන එක. එතකොට දැන් මේ වැරදි ජීවන මාර්ග කියන ඒවා මේ කාලේ සුලභව දකින්න පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ උගන්වුවා සත්ව වෙළඳාම්, ඒ කියන්නේ මිනිස්සු බැල මෙහෙවරකම් කරන්නට විකුණන්න එපයි කිව්වා. සත්ත කියන පොර ආයුධ වෙළඳාම්, ඒ වගේම වසවිස වෙළඳාම්, මේ වැනි දේවල් ගැන බුදුහාමුදුරෝ සඳහන් කරන මස් මාංශ වෙළඳාම් මේවා එපයි කියනවා බුදුහාමුදුරෝ. මේවා මේ හොඳ ජීවන වෘත්ති නෙවෙයි කියනවා. ඉතින් ඒ වගේම තමයි අද මේ සමාජයට අවිල්ලා බලනකොට මේ වසවිස වෙළඳාම කියන එක ඉහෙලින්ම කරන කාලයක් නේ. දැන් බලන්න ඔබ පාරක ගිහිල්ලා ඒ පාරවල් වල තියෙනවා වසවිස නැති එළවලු සහ පළතුරු. වසවිස නැති එළවලු සහ පළතුරු. එතකොට මේ වසවිස ඇති එළවලු සහ පළතුරු කියපුවාම හොඳට පැහැදිලි වෙනවා වසවිස නැතිවුව තියෙනවා නම් ඇතිවුව තියෙන්න ඕන කොහේ. ඇතිවුව තියෙන්න ඕන නැතිවුව තියෙනවා. මේ රටේ හැම දෙයකටම වහ එකතු කරලා තියෙනවා. වහ එකතු කරලා තියෙනවා. ඉස්සර තිබුණද අපි අහලවත් තිබුණද වස විස නැති වස විස ඇති එළවලු සහ පළතුරු කියලා? නෑ. ගමී ගොඩේ ගියාට පස්සේ ගස්වල තියෙන ගෙඩිවලට පොල්ලකින් හරි ගහගෙන ඒකෙන් ගෙඩියක් කඩාගත්තාම ඒක වහ වුණේ නෑ. ගමේ තියෙන දොඩම් ගහකින් දොඩම් ගෙඩියක් කෑවා කියලා ඒක වස විස ඇති හෝ නැති කියලා අපි හෙව්වේ නෑ. අද හොයන්න වෙලා තියෙනවා ඇති සහ නැති කියලා මිනිස්සු රවට්ටලා විකුණනවා. බලන්න අද අනුරාධපුර පොළොන්නරුව පැත්තට ගිහිල්ලා බලනකොට ඒ පැත්තේ ඉන්න මේ රටට බත සපයන ගොවියන්ගේ වකුගඩු සවුත් වෙලා ඒ මිනිස්සු පුදුම දුකක් විඳින. වකුගඩු ටික සවුත් වෙලා ඒ ඉන්න හැම දෙනාගේ බොහෝ දෙනෙක් එකකින් වේදනාව විඳිනවා, දුක් විඳිනවා. ඒ වගේම ඒ පිළිබඳ නොයෙක් දෙනා වැඩපිළිවෙළ කරනවා. මේකට හේතුව මොකක්ද? කවුරු පිළිගත්තත් නැතත් මේ රටේ නොයෙක් මතවාද තිබුණත් බලන්න මේ කුඹුරු වලට ගහන වහ, හැම කුඹුර කරම ගහන්නේ වහ. වහ නැත්තම් කුඹුරු කරන්න බෑ. ඡන්දයක් තියෙනකොට මැතිවරණයක් තියෙනකොට උඩට එනවා. ඡන්දය මැතිවරණේ නැති වෙලා ගියාට පස්සේ ඒක කුඹුරකවත් ඒක ඡන්ද ප්‍රස්තුතයක් වෙන්නේ නැහැ ඊට පස්සේ. හැබැයි මේ දීර්ඝ කාලයක් මේ රටේ මිනිසුන්ට වහ දුන්න එකේ ප්‍රතිඵලය තමයි මේ මිනිස්සු විඳින්නේ. මේක හරියටම කිව්වොත් බලල්ලු ලවා කොස්සට බාවලා තියෙන්නේ. ඇයි එහෙම කියන්නේ? බලන්න ඒ අසරණ මිනිස්සු මේ ජීවන ක්‍රමයට හුරු කරලා අර අපේ පරණී ගොවිතැන නැති කරලා ඒ හාල් ටිකක් ඒ වී අටයක්වත් මතක නැති කරලා මිනිසුන්ගේ දියුණුවක් කියලා ලෝකේ දැක්ක කියලා සතුට හොයාගත්ත කියලා ගියාට පස්සේ බලල්ලු ලවා කොස්සට බෑවට පස්සේ දැන් බලල්ලු ටික ලෙඩ වෙලා ඉන්නවා. බලල්ලු ටික ලෙඩ වෙලා ඉන්නවා. හැබැයි බාවපු කට්ටිය සතුටෙන් ඉන්න පුළුවන්.
හැබැයි මේකේ ප්‍රතිඵලය ලැබෙනවා මිනිසුන්ට වහකණ්ඩ දීපු එකෙන්. අර මිනිස්සු විඳින කර්මය බලන්න. ඒ මිනිස්සු ඒ විඳින වේදනා, ඒ විඳින දුක වැව්වලට එකතු කරලා නෙළුම්ගලයක් කණ්ඩ බැරි, කොහිලලයක් කණ්ඩ බැරි පරිසරයක් කරලා හාල් ටික කුඹුර මේ සරු පස නිසරු කරලා වහවලින් වැජබෙන්ට උත්සාහ කරනවන වැජබිලා ඉන්නවනම් කවුරු හරි ඒකේ ප්‍රතිඵල ලැබෙනවා. ප්‍රතිඵල ඍජුව නොලැබෙන්න පුළුවන්. අනියම් ආකාරයෙන් හරි ඔවුන්ට ප්‍රතිඵල ලැබෙනවා. ඒ වගේම තමයි තව හොයලා බලනකොට අපේ රටේ තියෙන අලුත්ම ජීවන වෘතියක් තමයි කාමර විකුණන එක. රූම්ස් අවේලබල්. කාමරත. කාමරත කියලා විකුණන්නේ වන්දනාගමන් යන අයට නෙවෙයි. චාරිකා යන අයටත් නෙවෙයි. එහෙම එව්වත් නෑ කියලා කියන්න බෑ. තියෙනවා ඒ අතරේ. වැරදි කාම සේවනය සිද්ධ කරන්න, කාම මිත්‍යාචාරයේ යෙදෙන්න, වැරදි ක්‍රමවේදවල ජීවනය වෘත්තිය කරන්න, පැයකට දෙකකට දවසකට දෙකකට රැයකට මිනිසුන්ට නීත්‍යානුකූලවම වැරද්ද විකුණනවා. වැරද්ද විකුණනවා. නීත්‍යානුකූලව විකුණන්නේ. ඒවට එන්නේ නැහනේ ගියත් දොරක් තිබෙන හරියට අඹුසම යුවලක් කිසි විදිහට ජීවිතේ ගත කරන නිවැරදිව හඳුනාගත් පෙම්වතුන් විදිහට ජීවත් වෙන ආදරණීය දෙපළක්. එහෙම එන්නේ නැහැ. රාගයෙන් මුසපත් වෙච්ච, ඒ වගේම රාගයෙන් සිත දුවන, රාගයෙන් ගිනිගත් අය තමයි ඔය ඇතුළට රිංගන්නේ. ඔව කරවන අය තව පවුල් ගිනි තියලා දරුවෝ ඉන්න බිරිඳක් ඉන්න පුද්ගලයෙකුටත්, දරුවෝ සැමියෙක් ඉන්න තැනැත්තියකටත් තමන්ගේ ජීවන වෘත්තිය විදිහට වැරදි කරන්න තැන් විකුණලා හිතන්න එපා සතුටින් ඉන්න පුළුවන් වෙයි කියලා. ඒ වැරද්දක් ඔය කරන්නේ. නීත්‍යානුකූල වැරද්දක් ඔය. ඒ මොකද මිනිසුන්ට වැරදි කරන්න තැන් හදලා දෙන එක වැරද්දා. අපි දන්නවා ඔවට එන්නේ නැහැ. ඔවට ගමන් කරන්නේ නැහැ විනෝද ගමන් යන මිනිස්සු. ඒවට තියෙනවා වෙනම තැන්. පවුලක් එක්ක ගියාට පස්සේ ජීවිතේ ගත කරන්න තැන් තියෙනවා. ඔය ඍජුව ඉලක්ක කරන්නේ තරුණ පරම්පරාව. වැරදි කරන මිනිස්සු. ඒවා කරුම ඔබේ ජීවිතේ රැස් කරගන්න. පාප කරුම. ඒවා කරලා ඔබේ දරුවන්ට කණ්ඩ දෙන්න එපා. ඔබ කණ්ඩත් එපා වහ වෙනවා. ඔබක විසක්. ඒ නිසා මිනිසුන්ට ගිනි ගෙඩි දීලා අනුන්ට පත්තු කරලා සතුටු වෙලා ජීවිතේ කවදාවත් දිනා ගන්න බෑ. අනිත් එක තමයි මිරිස් කුඩු ටිකට ගඩොල් කුඩු එකතු කරලා ගම්මිරිස් කුඩු ටිකට ගම්මිරිස් ඇට ටිකට පැපොල් ඇට එකතු කරලා, ඒ වගේම තමයි පොල් තෙල් වලට එළවලු තෙල් එකතු කරලා මේ රට විනාශ කරලා තියෙන්නේ. මේ වැරදි ක්‍රම. ඒ විතරක් නෙවෙයි හාමුදුරුවෝත්‍රවට භික්ෂුන් වහන්සේලාට පූජා කරන අටපිරිකරේ ඒක ගලවලා බැලුවට පස්සේ සමහර විට කාව කාපු සිවුරු තියෙන්නේ. සිවුරු කඩකාරයෝ කරන වැඩ. කාව කාපුවා පාත්‍ර කියලා දාලා තින්නේ මලකඩ කාලා පාවිච්චි කරන්න බැරි ඒවා. ඒ වගේම තමයි ඒව ඇතුලේ තියෙන පිරිකර අටම සමහර වෙලාවට නැහැ. ඒවා ව්‍යාජ ජීවන විරුතිනේ. අටපිරිකරයක් කඩලා බලපුවාම පිරිකර අටක් තියෙනවා. ඒකේ සිවුරු කාව කාපුවා විකුණනවා නම් සමහර විට බෙඩ්ෂීට්, සමහර විට සරං, සමහර අවස්ථාවලදී මේ රටේ වතන්ති රෙදි කෑලිය වැතුනේ. මම ඔබට යෝජනා කරනවා ඔබ සිවුරු පූජා කරන්න, අටපිරිකරයක් පූජා කරන්න කඩින් පිරිකරයක් ගන්නවා නම් ඔබ ඒ වෙලාවෙම පිරිකරේ කඩලා බලන්න. ඒක ඔබේ වැරද්දක් නෙවෙයි. ඒක කිසිම කෙනෙකුට වරදක් නෙවෙයි. ඒක කිසිම කෙනෙක් අපහසුතාවයට පත් කරන දෙයක්ුත් නෙවෙයි. ඒ මොකද මුදල් ගෙවන්නේ ඔබ, සල්ලි දෙන්නේ ඔබ. ඔබට පුළුවන් ඔබ ගෙවන මුදලට ඔබට බලන්ට ඒ සිවුර පිරිකරේ දිගාරලා අටපිරිකරේ නම් කඩලා. ඒව ඇතුලේ තියෙන මලකඩ කාපුවා. ඒව ඇතුලේ තියෙන්නේ පරිස්කාරය ඇතුලේ තියෙන්නේ කාව කාපු සිවුරු නම් පොරවන්ට බැරි නම්. ඒව ඇතුලේ තියෙන දේ පිරිකර අටම නැත්තම් සමහර විට සතියන්ත පුවත්පතම සිවුරක් විදිහට නමලා පිරිකර ඇතුලේ තියෙනවා නම් කොහොමද පිරිකරයක් වෙන්නේ? ඔබ වංචා කරනවා සිවුරු කඩවල, පිරිකර කඩවල.
මං කියන්නේ රටේ තියෙන හැම කඩයක්ම එහෙම නෙවෙයි කියලා. සමහර මිනිස්සු ඉන්නවා මේවා බොහෝම සාදු සම්මතව කරනවා. සමහර උදවිය ඉන්නවා කූට ව්‍යාපාර කරනවා මේ වගේ. හාමුදුරුවෝ රවට්ටනවා. ශාසනින්ම ජීවත් වෙලා ශාසනින්ම රවට්ටනවා. ඔබ පූජා කරන කුඩේ දිගලා බලන්න. නල කැඩිලාද? ඒකේ තියෙන කූරු කැඩිලාද? බලන්න කඩේදී. එහෙමවත් මිනිස්සු විකුණනවා. සිවුරක් ගත්තට පස්සේ දිගාරලා බලන්න මේකේ වියත් ගාන හරිද? මේ සිවුර පොරවන්න පුළුවන් එකක්ද මිනිස්සේ ගැඟට? අඳනයක් පූජා කරනකොට බලන්න ඒක ඉරිලා තියෙනවද? මෙහුන් ගැලවිලා තියෙනවද? එහෙම බලලා ඔබ පූජා කරන්න. ඒ මොකද මේ කූට ව්‍යාපාරිකයෝ අපිට හදන්න බෑ. ඒවට යම්කිසි පාලනයක් තියෙන මොකක් හරි සංවිධානයක් හදෙනකන් අපිට බෑ ඒක කරන්න. නමුත් ඔබ දැනගන්න ඕන. ඒ නිසා පින්වත්නි අපිට සතුටෙන් ඉන්න තියනවා නම් ඒ සන්තෝෂ්ටි පරමන්දනම් හොයාගන්න තියනවා නම් බුදුහාමුදුරුව පෙන්නපු ක්‍රමය තමයි අත්තිසුඛං භෝග සුඛං අනන සුඛං අනවජ්ජ සුඛං. මේ දෙකෙන් මං වැඩිපුර අවධානය යොමු කළේ අනන සපත සහ අනවජ්ජ සපත කියන දෙකට. එනිසා අනන සපත සහ නයනති බව සහ ඊට පස්සේ අනවජ්ජ නිවර්දි ජීවන වෘතිය කියන මේ කාරණා දෙකේදීම ඔබේ ජීවිතයේ සවිබල ගන්වන්නට, ඔබේ ජීවිතයේ දිනා ගන්නට, ඔබේ ජීවිතයේ ධර්මානුකූලව හසුරුවන්නට මේ ධර්ම කරුණු හේතු වේවා, වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සිරස FM ධර්මාසනයේ ශ්‍රවණය කරන ධර්මයට කැමති මේ ලෝක වාසී පින්වත් හැම දිනාටමත් ධර්මඥානෙ පිණිස, දහම් දැනුම පිණිසම මේ දහම් කරුණු හේතු වාසනා වේවා. අවසන ඔබට මට ලෝක සත්වයාට නිවනින් සනසීම පිණිසත්, මළගිය ඥාතීන්ට පින් අනුමෝදන් වීම පිණිසත් මේ කුසල් හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවෙන් දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවා නාගා මෛද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු සාසනං. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවා නාගා මෛද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු දේශනං. ආකාසට්ඨාච බුම්මට්ඨා දේවා නාගා මෛද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු මං පරන්ති. ධර්මයේ ශ්‍රවණය කරපු ඔබටත්, සිරස FM කාර්ය මණ්ඩලයේ හැම දිනාටමත්, ලෝකවාසීන්ටත් අවසන එකම ධර්ම මණ්ඩපයකදී එක බණපදයක් ඇහෙන වේලාවකදී එකම සාදුනාදයකින් එකට නිවන් දකින්නට මේ පින් කුසල් හේතු ආසනාම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සිරස FM ධර්මාසනය වැඩම කොට වදාළ පූජ්‍යපාද සගම අනෝමදස්සී ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට නිදුක් නිරෝගී සුව ලැබේවා. හෙට ධර්මාසනයේට වැඩම කරන්නේ පූජ්‍යපාද කඩිහිංගල විනීත ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ. හැම දිනකම අලුයම 3 සිට 6 දක්වා පිනිබර යාමය ශ්‍රවණය කොට ඔබත් ඔබේ ගමේ පන්සල ප්‍රතිසංස්කරණය කර ගැනීමට සිරස FM සමගින් එකතු වන්න. ඒ මහා පින්කමේ කොටස්කරුවෙකු වන්න. නිවරදිවම සජයනා කොට ඇති පිරිත් සූත්‍ර දේශනා හැම දිනකම රාත්‍රී 10:30 සිට උදෑසන 6 දක්වා ඔබත් ශ්‍රවණය කරන්න. ඔබේ මුළු නිවසටම ඇසීමට සලස්වන්න. ඔබ හැමට තෙරුවන් සරණයි.